Hi guys, welcome back to my YouTube channel. ඉතින් ඔයාලට කොහොමද? මං හිතනවා ඔයාලා සතුටෙන් පරිස්සමෙන් ඇති කියලා. අද අපි මේ යන්න හදන්නේ චූටි ගමනක්. හරි හරි වැඩි විස්තර ඕනේ නෑනේ. මං කෙලින්ම කියන්නම්කෝ ඔයාලට කොහෙද මං මේ යන්නේ කියලා. මේ තමයි ඔයාලා අපි කවුරුටම දන්න ලස්සනම ලස්සන දෙනියාය. මෙහෙ යන්න ආවේ මායි මගේ හස්බන්ඩුයි තව යාළුවෝ තුන්දෙනෙකුයි. ඔයාලට ඉස්සරහට ඒ කවුද කියලා බලා ගන්න පුළුවන් වෙයි. අපි ගෙදරින් පිටත් වුණේ උදේ 2ට 3ට විතර. ඔහොම දිගටම යද්දි ටිකක් උදේ වෙද්දි අපිට ලස්සන විව් පොයින්ට් එකක් හම්බුණා. මෙතන නම් මාරම ලස්සනයි. මේ වීඩියෝ එකේ තියෙනවටත් වඩා මෙතන ලස්සනයි. අපි චුට්ටක් නැවතිලා ෆොටෝස් එහෙම ගත්තා. අපි මුලින්ම යන්නේ පැය තුනෙන් තිබ්බ ගැටබර ෆෝල්ස් වලට. ඔයාලට මං උඩට ගිහිල්ලාම පෙන්නන්නම්. කාර් එක එතනම පාකින් එකේ දාලා තමයි අපි ගැටබොර පන්සල උඩට ගියේ. මේ තියෙන්නේ පන්සලේ පිට ඉඳගෙන පන්සල දිහා බැලුවහම පේන විදිය තමයි ළමයි. ආවා ගැටබොර පන්සලට. මේ තියෙන්නේ ගැටබොර පන්සල. ඔයාලට කියන්න අමතක වුණානේ ළමයි. මේ ඉන්නේ අපිත් එක්ක ගියපු අනිත් යාළුවෝ තුන්දෙනා. අනුත්තරං බ්‍රහ්මචක්කං. මේ තියෙන ගැටබොර පන්සලේ උඩම මහල. මෙතන මාරම නිස්කලංකයි, මාරම ලස්සනයි. දේවේන මා මාරේන.